හලෝනේ අද අපි යන්න ලෑස්ති වෙලා ඉන්නේ පානදුරේ ජෙට්වින් හෝටල් එකට. ඉතින් මේ තමයි ලොබි එක. මේ තමයි අපේ රූම් එකේ කොරිඩෝර.
අපේ ඩිනර් එක ලෑස්ති වෙන්නේ. මේ අපේ ඩිනර් බුෆේ එක. ඇත්තටම මේ කෑමත් හරිම රසයි. ස්ටේෂන් එකක් තියෙනවා අපිට එතනින් බාබිකියු එහෙමත් ගන්න පුළුවන් නා. ඉතින් මේ පහුවෙනිදා උදේ අපි එදා බ්‍රෙක්ෆාස්ට් එකට එනකොට හොඳටම වහිනවා.
පූල්ලෙකුත් තිබුණා. පූල් එක ඇක්සස් කරන්නත් පුළුවන්. ඇත්තටම ඒකත් ගොඩක් ලස්සනයි. ඉතාලියේ අපි දැන් මේ ලයිව් වෙලා ඉන්නේ චෙක් අවුට් වෙන්න. අපේ YouTube channel එක subscribe කරන්න.